It's okay to bloom alone. ඔයාලා අහලා තියෙනවද මේක? තනියම පිපෙන එක ප්‍රශ්නයක් නෙවෙයි. ගොඩක් වෙලාවට අපි හිතනවා ජීවිතේ ඉස්සරහට යද්දී, අරමුණු වලට යද්දී, ජයග්‍රහණය කරා යද්දී, සාර්ථකත්වය කරා යද්දී අපිත් එක්ක කවුරු හරි ඉන්න ඕනි. මට සහායට කවුරු හරි ඉන්න ඕනි. මට ආදරය කරන්න කෙනෙක් ඉන්න ඕනි. මාව දිරිමත් කරන්න කෙනෙක් ඉන්න ඕනි. ගොඩක් අයට මේක හිතෙනවා. නමුත් ඒක නෙවෙයි ඇත්ත. සාර්ථකත්වය කරා යන ගමනට ඔයාට ඔයා විතරක් හිටියා නම් හොඳටම ඇති. හැබැයි ඔයාට තියෙන්න ඕනි නොපසු බස්නා වීරයක් සහ ශක්තිමත් හිතක්. ශක්තිමත් හිතක් එක්ක සාර්ථකත්වය කරා යන ගමන කියන්නේ අමාරුයි. නමුත් අඛණ්ඩව යන්න පුළුවන්, අනිවාර්යෙන් දිනන්න පුළුවන් පාරක්. ඉතින් තනියම පිපෙන එක ප්‍රශ්නයක් නෙවෙයි. ඔයා වටේ කවුරුත්ම නැද්ද? සමහර විට ඔයා ආදරය කරනවා හිතන කිසිම කෙනෙක් ඔයාට සපෝට් කරන්න නැති වෙන්න පුළුවන්. නමුත් ඔයාට ඔයා ඉන්නව නේද? ඔයාට ඔයා ඉන්නවා. ඔයාව දිරිගන්වන ඔයාගේ ශක්තිමත් හිත තියෙනවා. ඉතින් ඒ හොඳටම ඇති. It's okay to bloom alone.